වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. මේ දවස්වල වැස්ස නිසා ඔයාලට කැස්ස, සෙම, හෙම්බිරිසාව තියෙනවා නම් හදාගෙන බොන්න අත් බෙහෙතක් තමයි අරගෙන ආවේ. ඉන්දියන් ආයුර්වේද අත් බෙහෙතක් මේක. වේලුම් කැස්ස, සෙම, උගුර රිදීම, ඒ වගේම උණ වගේ දේවල් තියෙනවා නම් ඔයාලට මේක හදලා බොන්න පුළුවන්. පොඩි අයට දෙනවා නම් අවුරුදු 2-3 උඩ පොඩි අයට දෙන්න ඕනේ. මේ ප්‍රමාණ වලින් නෙමෙයි, ටිකක් අඩු ප්‍රමාණ වලින් ගන්න. මෙතන මම අඟලක විතර ඉඟුරු කෑල්ලක් තලලා අරගෙන තියෙනවා. සූදුරු තේ හැඳි එකකුයි ඒ වගේම ගම්බිරි සැට්ට 10ක් විතර තලලා අරන් තියෙන්නේ. දෙහි හෝ ලෙමන් ගෙඩියකින් භාගයක් ඕන කරනවා. ලුණු අවශ්‍ය පමණට ඕන කරනවා. ඒක දාගන්නකොට මම ඔයාලට කියලා දෙන්නම්. මම මේ ගත්ත ප්‍රමාණ වලින් එක්කෙනෙකුට දවසකට අවශ්‍ය කරන කෝප්ප ගන්න හදා ගන්න පුළුවන්. මේක හදලා වාට තියාගෙන බොන්නත් පුළුවන්. දෙහි සහ ලුණු ඇරෙන්න අනිත් ඔක්කොම අමුද්‍රව්‍ය ටික මේ භාජනයට මම දා ගන්නවා. වතුර කෝප්ප 3.5ක් දා ගන්නවා. මිලිලීටර් වලින් නම් 800ක් විතර ගන්න. මේක ටිකක් හැඳි ගගා සාමාන්‍ය ගින්දරේ වතුර ටික නටව ගන්න. මේ වතුර ටික විනාඩි 4ක් විතර නැටුවාම ඇති. ගොඩක් වෙලා ලිපේ තියාගන්න එපා. විනාඩි 4කට පස්සේ මම මේකට ලුණු තේ හැඳි 8න් එකක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ මේක ලිපෙන් බාලා නිවෙනකන් තියනවා. සාමාන්‍යයෙන් මේක මද රස්නෙට වගේ නිවෙනකන් තියා ගන්න ඕනේ. මම දැන් මේකට ලෙමන් භාගයක් මිරික ගන්නවා. සීනි මුකුත් එකතු කරන්නේ නැහැ මේකට. මීපැණි ඕන වෙන්නෙත් නැහැ. ලෙමන් වල විටමින් C තියෙන නිසා ගොඩක් හොඳයි. ඒ වගේම ඉඟුරු ගම්මිරිස් කියන්නේ ඔයාලගේ උගුරට ගොඩාක් සහනයක් ගේනවා. ඔයාලට සෙම හෙම්බිරිසාව තියනවා නම් හෙම්බිරිසාව දවසට එන්න තිබහට හැම මේක බොන්න ගොඩක් හොඳයි. මේක හදලා තියාගෙන දවසේ 3 පාරක් ඔයාලා බොන්න. උදේට, දවල්ට, හවසට වගේ. ඒ බොන වෙලාවට මේක නිවිලා තිබ්බොත් ටික රත් කරලා ගන්න. මේක පානය කළොත් වියලි කැස්ස හැම හොඳටම සනීප වෙනවා. ඉතින් ඔයාලත් මේක බීලා බලන්න. පළවෙනි පාරින්ම හොඳ සහනයක් තියෙනවා. මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම නිරෝගී සුව වේවා.